ආයිබෝන් කියලා පිළිගන්න අදත් මගේ යාළුවෝ හැමෝම. ඉතින් මේ වීඩියෝ එකෙන් මම අරන් ඉන්නේ අපි හැමෝටම එකට ඉඳගෙන සෙල්ලම් කරන්න පුළුවන් ගේම් එකක්. ඉතින් විශේෂයෙන්ම මම මේ ගේම් සීරීස් එකක් තමයි පටන් ගන්නෙ. මේ සීරීස් එකේදී පුංචි යාළුවන්ට සෙල්ලම් කරන්න පුළුවන් ඉතාමත් සරල දේවල් තියෙන ගේම්ස් කීපයක් මම ඔයාලට හඳුන්වලා දෙනවා. ඉතින් මේක තමයි ගේම් එක රයිඩර් කියන ගේම් එක. ඔයාලට පුළුවන් Play Store එකකින් මේක නොමිලේ ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් මේක ඕපන් වෙන්නේ මෙන්න මේ විදිහට ඔයාලට පේනවා. මෙන්න මෙතන කොටුවක් වගේ තියෙන මේකේ තමයි ජේම්ස් නැත්නම් ගේම් එකේ වැදගත් දෙයක්. මෙන්න මෙතන ඔයාලට පේනවා new challenge කියලා තියෙනවා. මේ challenge එක complete කරාම මෙන්න මේ විදිහට challenge rewards හම්බ වෙනවා. teams සහ bikes තියෙනවා. bike ගන්න නම් මෙතන මේ තියෙන gems ගන්න අපිට මෙතනින් හොයා ගන්න ඕන. ඒ gems හොයා ගන්න මෙන්න මේ ආයතනෙ උඩ ක්ලික් කරන්න ඕන. අපිට ගන්න තියෙන්නේ මෙන්න මේ bike එක control කරන්න. අපි මේ විදිහට tap කරගෙන ඉතින් මේක උඩ යනවා. උඩදී tap කරද්දී මේක flip කරනවා. මේ විදිහට. ඒ වගේම බියෝ වලටම කැඩෙනවා. මේ විදිහට මේක ඇත්තටම හැම වෙලෙම ටැප් කරගෙන ඉඳලා බෑ. ඇත්තටම මාත් මේ ගේම් එකට අලුත් ඒකයි ටක් ගාලා කැඩෙන්නේ. ඉතින් ඇත්තටම මේ ගේම් එක ටික දුරක් සෙල්ලම් කරද්දී අපිට මේකේ වැඩ කැලි තේරුම් ගන්න පුළුවන් වෙනවා. ඉතින් ගොඩක් මහන්සිලා ඉන්න යාළුවන්ට පුළුවන් මහන්සිය නිවා ගන්න මෙන්න මේ ගේම් එක සෙල්ලම් කරන්න. මම දැන් මේ ගේම් එක දෙතුන් පාරම එක දිගට සෙල්ලම් කරා ඔයාලට දකින්න ඇති. ඉතින් මට මෙයාගේ එක එක දේවල් තමයි හම්බුනේ හැම වෙලේම එකම විදිහේ ට්‍රැක් එකක් නෙමෙයි හම්බ වෙන්නේ. මේක ඇත්තටම අපි මේ විදිහට එක එක ටැප් කරන වාරයක් පාසා මේක එක එක ට්‍රැක්ස් තමයි අපිට එන්නේ. තා අපිට මැද්දේදී මෙයාගේ ඔබ දැක්කා R කියලා ලෙටර් එකක් තිබ්බා. මෙයාගේ ලෙටර්ස් අන්ලොක් වෙනවා. මේ ලෙටර්ස් අපි වචන හැදුවට පස්සේ ඒකටත් අපිට රිවෝඩ් එකක් හම්බ වෙනවා. මේක හයි ස්කෝර් වගේ. නෑ 40 දාන හයි ස්කෝර්. අපිට පුළුවන් මේ හાર્ට් එක උඩ ක්ලික් කරලා මේක ආයිමත් පාරක් try කරන්න. ඉතින් අපිට තවත් මෙතන levels කියලා එකක් තියෙනවා. ඒක උඩ ක්ලික් කරලා පස්සේ අපිට එක එක levels මේක බලා ගන්න පුළුවන්. මේ තියෙන එක නිශ්චිත track එකක්. බලමු දෙවෙනි level එක play කරන්න. මේක අපිට ලකුණු ගන්න කුඩින් වැටලා තියෙන්නේ නැහැ. මේක ෆ්ලිප් කරාට මුත් වෙන්නේ නැහැ. නිකන් මේක එන්න කර යන්න තමයි තියෙන levels වලින්. බලමු ආයෙ පාරක් try කරලා. මෙන්න මේ එන්න එකට ගියාම අපිට මේ පුළුවන් තරම් ඉක්මනට ඉවර කරනකොට අපේ රිවෝඩ් එක වැඩි වෙනවා. එතකොට අපිට ජෙම්ස් වැඩිපුර හම්බ වෙනවා. අපිට පුළුවන් මෙයාගේ නු ක්ලික් කරලා next level එකට යන්න. මේක මං ඉන්නේ easy කියන කොටේ. මේක මට ගොවුනත් අමාරුයි. මේක අපිට ශ්‍රී ලංකාවේදී තේරෙනවා මොකක්ද වෙන්නේ කියලා. ඉතින් ඔයාලට වෙහෙස නිවා ගන්න පුළුවන්. මෙන්න මේ normal game mode එකේදී levels වලට ගියොත් challenging levels ටිකක් බලා ගන්න පුළුවන්. අපි බලමු පොඩ්ඩක් මේක ආයි පාරක් play කරලා. normal game mode එක. උඩින් මේකේ ලකුණක් පෙන්නනවා. ඒ ලකුණ තමයි අපේ game එකේ ලකුණ. එයාගේ උඩ තියෙන වචනයක් වාට වෙන වම් පැත්තේ මෙන්න මෙතනයි වචනයක් තියෙනවා. මේ වචනෙට අදාළ ලකුණු හම්බ වෙනවා අපි game එක සෙල්ලම් කරද්දී. ඒ අකුරු set කරගෙන වචන හැදුවමත් අපිට special reward එකක් හම්බ වෙනවා. දැන් මම challenge එකක් complete කරා. මේ විදිහට. ඉතින් මේක තමයි game එක. ඔයාලට පේනවා මෙන්න මෙතන challenge reward එකක් තියෙනවා. මේ challenge එක complete කරාම අපිට දෙන reward එක. ඒ වගේම මෙතන තියෙනවා trophy එකක් නැත්නම් cup එකක්. මෙතන අපිට පුළුවන් game එකේ statistic නැත්නම් progress එක බලා ගන්න. stars කොච්චරක් කරන් තියනවද, levels කොච්චරක් complete කරලා තියනවද, bikes challenges ඒ විස්තර ටික පෙන්වනවා. අපි
ගේම් එක කොච්චර දුරට සෙල්ලම් කරනවද කියලා අපිට මේකෙන් බලා ගන්න පුළුවන්. ඉතින් අනිවාර්යයෙන්ම පළවෙනි කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා ඔයාලගේ හයි ස්කෝර් එක. නැත්නම් මේ ගේම් එකේදී ඔයා වැඩිපුරම ගත්ත ස්කෝර් එක. ඉතින් මම වාසින මෙයාගේ වීඩියෝ එකේ මම ආයෙත් හම්බ වෙනවා. ඉතින් ඔයාලට මේ ගේම් සීරීස් එකේ ඉදිරි වීඩියෝස් බාර ගන්න ඕන නම් අනිවාර්යයෙන්ම පළල තියෙන රතු පාට subscribe button එක උඩ ක්ලික් කරලා bell icon එක උඩ ක්ලික් කරන්න. එහෙනම් ගිහින් එන්නම් මම වාසින හරිස්චන්ද්‍ර YouTube channel එකේ.